ඔයාගේ මුණ අප්ලෝඩ් කරපුවාම හරියට කාටුන් ෆොටෝ එකක් විදිහට ඒක ජෙනරේට් කරගන්න කැමති නම් අනිවාර්යෙන්ම මේ වීඩියෝ එක බලන්න සුපිරි ෆ්‍රී ටූල් එකක් වටිනවා. හරි. එහෙනම් අපි යමු වැඩි කතා නැතුව වීඩියෝ එකට. ඊට කලින් ලයික් කරලා කමෙන්ට් කරලා ෂෙයාර් කරලා දීලා සපෝට් එකක් දෙන්න. YouTube එකට ගිහිල්ලා subscribe පාරක් දෙන්න. ඔයා TikTok එකකින් හරි මොකෙන් හරි බලනවා නම්. හරි. එහෙනම් කතාව මුලින්ම Google එකට ගිහිල්ලා ස්ටයිල AI කියලා ටයිප් කරන්න. ස්ටයිල AI. මේක නම ස්ටයිල AI. ස්ටයිල AI කියන එක මෙන්න මේ පළවෙනි ලින්ක් එක ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ මොකක්ද ඉතින් වෙන්නේ නේ? සයිට් එක ලෝඩ් වෙනවා. හරි. සයිට් එක ලෝඩ් වුණාට පස්සේ ඉතින් මං කියන දෙයක් නෑ. ඉතින් කරගන්නත් පුළුවන් වැඩේ. හරි කොහොම හරි මෙන්න මේකේ හරිද ඔයාලට sign up කියන එක ක්ලික් කරන්න පුළුවන්. පොඩ්ඩක් ඉන්න මගේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක තමයි මේලක තියෙන මොකද fastestම කනෙක්ෂන් එක. අන්න එකයි. හරි. කොහොමද මේකේ login කියන බටන් එක ඔබන්න. ඊට පස්සේ continue with Google කියන එක ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයාට AV හරිද ඔයාගේ Google account එක select කරන්න හරි නැත්නම් ඔයාගේ Google account එකෙන් log වෙන්න කියලා select කරන්න නැත්නම් ඔයාට email එක ගහන්න කියලා තැනක් එවි password එක ගහන්න තැනක් එවි. හරි. අන්න ඒ විදිහට අදාළ දේවල් ටික information ටික පුරවලා හරි ඒ කියන්නේ මේ account එක ඒ කියන්නේ Gmail account එකට access දෙන්න මේ site එකට log වෙන්න අවශ්‍ය. හරි. දුන්නට පස්සේ මම මේ වගේ කතාවක් කියනවා apologies මොකද්ද pulled off මොකද්ද කේස් එකක් කියන පොඩ්ඩක් ඉන්න මම මේකට කොහොමද log වෙලා එන්නම් මේකේ traffic එක වැඩි හින්දා තමයි කේස් එක. ඉතින් මේ පස්සේ තමයි දැක්කේ due to high demand registration spots are limited and open every 30 minutes alternatively join our wait list blah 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 ඕනනම් මෙන්න මේකට join වෙන්න පුළුවන්. එතකොට ඒගොල්ලෝ එවනවා පොඩි මේ එකක් කොහොම හරි මෙතෙන්දි පොඩි ලිමිට් එකක් දාලා තියෙන කමක් නැහැ හිත හදාගෙන මෙන්න මේකේ තව විනාඩි 3ක් මෙතන ඉවසන් ඉමු. දැන් ඔයාගේ ටයිම් එක මෙතන වෙනස් වෙන්න පුළුවන්. හරි කොහොම හරි ඔන්න මම sign up එක ක්ලික් කරගත්තා. දැන් මම Google account එකෙන් ඔන්න sign up වෙන්න යන්නේ. ඔන්න ක්ලික් කරා. හරිද? Google account එක චුට්ටක් මම hide කරා. දැන් ක්ලික් කරලා පස්සේ බලමු ආයෙත් ඒ ප්‍රශ්න එනවා නම් දමල ගහන්න තමයි තියෙන්නේ. බට් බලමු. මම හිතන්නේ possibly හරියන්න ඕනේ. අඩෝ හරි ගියා කියන්නකෝ. ඒ කියන්නේ පොඩ්ඩක් ඉවසා දරාගෙන සිටින්න වෙනවා. හරි. කොහොම හරි දැන් වෙන මෙතන මොනවද මන්ද questions වගේක් අහනවා. මේක ඉතින් I'm a designer කියලාවත් දෙන්න. හරිද? generally work මොකද්ද මේ graphic and visual design කියලා දෙන්න. I heard styler blah කොහෙන්ද LinkedIn එකෙන්. හරි. එහෙම දාලා start creating කියන එක click කරන්න. ක්ලික් කරලා පස්සේ මෙතන ජෙනරේට් වෙච්ච නෙමෙයි ඇත්තටම මෙතන ස්ටයිල් එකක් තෝරන්න පුළුවන්. ඔයාට කැමති ස්ටයිල් එකක් තෝරන්න පුළුවන්. බට් මෙතන new project කියන එක ක්ලික් කරන්න. හරි. ක්ලික් කරලා පස්සේ මේකේ තියෙනවා import images කියලා. හරි. අන්න ඒක ක්ලික් කරන්න. හරි. ක්ලික් කරලා පස්සේ මගේ තියෙන්නේ ඩෙස්ක්ටොප් එකේ ඇති ෆේස් කියලා මොකක් හරි එකක්. අන්න ඒකේ තියෙනවා මගේ ලස්සන ෆොටෝ එකක් තියෙනවා. හරි. මම ඒක ඩබල් ක්ලික් කරනවා. ඩබල් ක්ලික් කරාට පස්සේ මේ විදිහට ඉමේජ් එක අප්ලෝඩ් වෙනවා ළමයි. හරිද? අප්ලෝඩ් වුණාට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට මේ ඉමේජ් එක පොඩක් ලොකු කරගන්න. හරි. ඒ සයිස් එකට. ඉතින් බෑග්ග්‍රවුන්ඩ් රිමූවල් එකකුත් මෙතනින් කරගන්න පුළුවන්. හරි. ඉතින් ඔබ්ජෙක්ට් එක රිමූව් කරගන්න පුළුවන්. ඒ කියන්නේ ඔබ්ජෙක්ට් කියන්නේ මම. හරි. ඊට පස්සේ auto select lasso ඊට පස්සේ එක tools වගේක් ඔයාලා මේ ඉමේජ් එකට පෙන්නනවා. ඒ කියන්නේ මේක ඉමේජ් එඩිටර් එකක් විදිහට යූස් කරන්න පුළුවන්. මතක තියාගන්න මේක free. මෙතන 200ක ක්‍රෙඩිට් එකක් මොකක් හරි තියෙනවා. හරි බලමු කීයක් අඩු වේද කියලා. පේන්නේ නැහැ නේ කිව්වට. හරිද මේ තියෙන 200ක ක්‍රෙඩිට් එකක් තියෙනවා. හරි. දැන් මෙන්න මෙතනදී image to image කියන ක්ලික් කරන්න. ක්ලික් කරලා පස්සේ අනිවාර්යෙන් මතක තියාගන්න මේ image එක ක්ලික් කරලා තිබිය යුතුයි. දැන් මෙතන පුළුවන් ඔයාට realistic ද freestyle ද කින්ද මන්ද කියලා දෙන්න. මම මෙන්න මේකේ dreamy 3D කියන එක ක්ලික් කරන්න. ක්ලික් කරලා ඔයාට ඕන නම් මොකක් හරි මෙතන ලියන්න පුළුවන් but prompts ලිවීම අවශ්‍යතාවයක් නැහැ. මෙන්න මේක style rise කියන එක ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ චුට්ටක් බලන් එන්න විතරයි තියෙන්නේ. වැඩේ done and dusted වේවි. හරි. ඉතින් ඔන්න මට මම හිතන්නේ රිසල්ට්ස් වගේක් ජෙනරේට් වෙමින් පවතිනවා. හරි රිසල්ට්ස් 4යි කියලා ඇවිල්ලා තියෙනවා. බලමු මෙතන රිසල්ට්ස් ලෝඩ් වෙනවා. හරි. ඒ වගේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් ස්පීඩ් එක සහ ඒගොල්ලන්ගේ ප්‍රොසෙසින් ස්පීඩ් එක මත හැමදේම වෙනස් වෙවි. හරි. ඉවසා දරාගෙන ඉන්න බලමු කොහොමද වෙන්නේ කියලා. ඉක්මනට දෙන්න කෝ. ඉතින් මතක තියාගන්න ලයික් එකක් කමෙන්ට් එකක් ෂෙයාර් පාරක් දීලා සපෝට් එකක් දෙන්න ඕනේ. නැත්තම් එහෙම තරහයි. තරහම තරහයි. මේක එන්නෙත් නෑනේ දෙයියනේ. අප්පඩ සිරි කවුද බොල මේ මං හිතන්නේ අම්මට උඩුමේ අඩෝ. ඊමන් සුදුයි නේ බං. ඈ ඒක නම් භයානකයි. මේක රවුල වැඩි. අවුලක් නෑ. ඉතින් මට සෙට් වෙන එක මේක තමයි. ඉතින් ඔන්න බලන්න මම ක්ලික් කරලා හරිද? ස්ටේජින් ඒරියා එකට ආවා. ඊට පස්සේ ප්ලේස් ඔන් කැන්වස් කියන එක ක්ලික් කරන්න තියෙන්නේ. ක්ලික් කරලා පස්සේ දැක්කද? වව්. අනේ මං හිතන්නේ මගේ පොඩි කාලේ වගේ වෙන්නද? පොඩි කාලේ නෙමෙයි නිකන්
හරි ප්‍රොෆෙෂනල් ලුක් එකක් තියෙනවා නේද? හරි ගැම්මක් තියෙනවා. ඉතින් කොහොම හරි ඔන්න ඔක කරලා දැක්කද හතරක් අඩු වුණා. ඒ කියන්නේ මං හිතන්නේ බර ඉමේජස් ගන්නක් මේ විදිහට වාට ස්ටයිලරයිස් කරන්න පුළුවන්. ඊට පස්සේ එක්ස්පෝර්ට් බටන් එක ක්ලික් කරලා මෙන්න මේකේ PNG දීලා හරිද? PNG කියන quality වැඩි 3x කියන එක දීලා මේක එක්ස්පෝර්ට් කියන එක ක්ලික් කරන්න. ක්ලික් කරලා පස්සේ වාට සම්පූර්ණයෙන් මේ ඉමේජ් එක එක්ස්පෝර්ට් කරගන්න පුළුවන් වේවි. සාමාන්‍යයෙන් අපි අප්ලෝඩ් කරපු මම හිතන්නේ 1536 1536 වගේ තුන් ගුණයක සයිස් එකෙන්. ඉතින් ඒකත් ඔයාලට අප්ස්කේල් කරගන්න ඕන නම් AI අප්ස්කේල් කියලා ටයිප් කරන්න අප්ස්කේල් එකට අප්ලෝඩ් කරාට පස්සේ ඔයාලට ඒකත් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. හරි. ඕකේ. ඉන්නකෝ අපි තව ඉමේජ් එකක් තව විදියකින් මේවා කරලා බලමු. ඉතින් මම මේක ඇත්තටම පට්ට ආසයි මේ ඉමේජ් එක. පොඩක් දතක් මෙන්න මේ පැත්තට වැනලා තියෙනවා. මම කොහොමද මේ දත්ත ලවුලක් තියෙනවා ඒකින්ද වෙන්නේ නැති. මේ බලහන් ඉතින් AI එකත් මට කිඳි දාන හැටි අඩු ගන්න ඒක හදන්න දැනගන්න බෑමු. ඔවින්ද බලන්න ජෙනරේට් වෙන්න කොයියෝ. හරි ඔන්න ඉතින් ෆොටෝ එක ඩවුන්ලෝඩ් වුණා මම හිතන්නේ අම්මා වැඩි නෑ මෙගාබයිට් 27.3ක් විතරයි. හරි. ඒ කියන්නේ මේක යූස් කරන්න පුළුවන් යටින් කොපිරයිට් එකක් තියෙනවා ගැටලුවක් නෑ ප්‍රශ්නයක් කරගන්න එපා මොකද මේක ෆුල් ඉලස්ට්‍රේටඩ් එකක් වගේ නිකන් පේන්නේ සා ක්වොලිටි ඇත්තටම මෙන්න මේ දත් ටික චුට්ටක් අයින් කරලා ගත්තා නම් ෆොටෝෂොප් එකට දාලා ඇත්තටම මම මේ ෆොටෝ එකට පට්ට කැමතියි. හරි. ඕකේ. ඉතින් මේක YouTube මම හිතන්නේ විනාඩි 10ක් වගේ යනකම් දික් වේවි. කමන්න අපි තව ෆොටෝ එකක් try කරලා බලමු. මේ ඉතින් තව ෆොටෝ එකක් ඕනේ. ඇත්තටම මේක මෙහෙමම තියලා මෙන්න මෙතන මෙන්න මේ අර මොකද්ද තියෙන්නේ? මොකද්ද බං එක ක්ලික් කරපන්. හරි. ඈ ක්ලික් කරා. ඊට පස්සේ ආයෙ මෙතන ක්ලික් කරලා හරිද වට උන වෙන ෆොටෝ එකක් දාගන්න පුළුවන්. මම නමුත් මේකම දාලා මෙතන ක්ලික් කරලා image to image කියන එක ආයෙ ක්ලික් කරන්න. වට ඒ විනුට text to image යන්නත් පුළුවන්. ඒ කියන්නේ text එකක් දීලා ඒක ඉතින් හැමතැනම තියෙනවනේ. හරි. වට Bing chat එකෙන් එක් කරගන්න එක ලාභයි. හරි. ඉතින් image to image එක ක්ලික් කරලා මේකේ dreamy 3D වෙනකොට අපි දීලා බලමුද තව එකක් මොකක් හරි. මෙන්න මේ වගේ psychedelic illustration එකක් දෙන්න පුළුවන්. flamenco dance එකක් දෙන්න පුළුවන්. හරි. 3D scene එකක් දෙන්න පුළුවන්. බට් අපි නිකන් රියලිස්ටික් සීන් එකක් ගමු පොඩ්ඩක්. අපි කොහමද ගන්නේ රියලිස්ටික් සීන් එකක්? මෙන්න මේකේ මේ වගේ දෙකක් දීලා බලමු නිකන්. රියලිස්ටික් සීන් එකක් නන්නේ මේ පොඩක්. වෙනස් විදිහ එකක් අපි දීලා බලමු. ස්ටයිලයිස් කරලා බලමු මොකද්ද වෙන්නේ කියලා. මේක නම් පිස්සුවක් බං. බලහන් ඉතින් මේ අමුතු ගැම්මක් එන්නේ නේ. හරිද? ඉතින් මේ ෆොටෝස් දැක්කම ඇත්තටම බලන්න ඔන්න මේක ක්ලික් කරා මේක ක්ලික් කරා ඊට පස්සේ මේකත් ක්ලික් කරා ඊට පස්සේ මේකත් ක්ලික් කරා ක්ලික් කරලා මොකද කරන්නේ මෙන්න මේක ප්ලේස් ඔන් කැන්වස් දුන්නාට පස්සේ දැක්කද ලේයර්ස් හතරක් විදිහට සෙට් වුණා. හරි. මට පුළුවන් මේ එකින් එක හරිද? සම්පූර්ණයෙන්ම දැක්කද? මේ විදිහට අවශ්‍ය ෆොටෝ එක සිලෙක්ට් කරා. ඇත්තට මේක මේ යට තියෙන ටික මේවා කරන්න ඕනේ නැහැ. උඩ තියෙන කෙනවනේ. හරි. වට ඔන්න. ඒ කියන්නේ සාමාන්‍ය සීන් එක ගත්තොත් එහෙම හිතන්නකෝ ඔයාට මේක තියෙද්දි මේක අයින් කරගන්න නැතුව මේක හයිඩ් කරාට පස්සේ දැක්කද ඒක යට කියනවා. හරි මේක හයිඩ් කරාට පස්සේ ඒක යට කියනවා. හරි. මට හිතන්නකෝ මට සෙට් වෙන ෆොටෝ එක මෙතනින් මේක ඒක මට එක්ස්පෝර්ට් කරගන්න පුළුවන් 3x ආකාරයෙන් එක්ස්පෝර්ට්. ඉතින් මේවා එක්ස්පෝර්ට් කරලා තියාගන්න මොකද සමහරවිට දැන් විශේෂයෙන්ම ඔයාගේ YouTube channel එක වෙන්න පුළුවන්. හරි ඒ වගේ දේවල් වලට මේ වගේ ෆොටෝ එකක් ජෙනරේට් කරලා තියාගන්න පට්ට ගෙම්මක් තියෙනවා. හරි ඇත්තටම මටත් පොඩ්ඩක් මේක ගත්තා නම් මෙහෙමයි. රියලිස්ටික් ගතිය 100% තියෙනවා කියන්නේ ඇත්තටම බීට වර්ෂන් එකක් විදියට මේකෙන් හම්බෙන ප්‍රතිඵලය නම් මම හිතන්නේ ඩිසයිනර්ස්ලට එහෙම පට්ට භයානකයි එඩිටර්ස්ලා කෝ ඉන්නවද බලන්න අත උස්සන්න. හරි සෝරි ගයිස් කරන්න දෙයක් නැහැ. AI අපිව කණ්ඩ ඇවිල්ලා තියෙන හැබැයි කණ්ඩාව කියලා බය වෙන්න එපා. මේවා හැමෝටම කරන්න පුළුවන් දේවලුත් නෙමෙයි. හැබැයි මං කියන්නේ කරන්න බෑ කියලා. හැබැයි මතක තියාගන්න ලංකාවේ රෙජිස්ටර් වෙන්න බැරි ලොකු සෙට් එකක් ඉන්නවා කියන එක මට විශ්වාසයි. හරි. හැබැයි ඊමණි තියනවා කිව්වොත් එහෙම ඕනකේ ක්‍රිස්ට් වෙයි. හරි. ඒක හින්දා සමහරවිට මේ වගේ බිස්නස් ඔපචුනිටිස් විදියට අරෝගන්න හැමතිස්සම try එකක් දෙන්න. ඉතින් විශේෂයෙන්ම මගේ channel එකේ හරිද මේ දේවල් ගේන්නෙත් ඔය හේතු හින්දා හැම දෙයකම මොන හරි income එකක් උපය ගන්න හරිද වාට එතනදී වැදගත් වෙවි. හරි. එහෙනම් වැඩේ තේරෙනවනේ. මෙතනින් යාට තව ලොකු කතන්දර කීයක ඉන්න නිකන් time waste කරන්න කැමති නෑ. එහෙනම් හැමෝටම good luck. bye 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 ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. මොනවා හරි තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න යන්න.